මේ ආකාරයට පික්චර්ස් දෙකක් අරන් තියෙනවා. ඔයාලා මුලින්ම කරන්න ඕන ලොක් මාක් එක ඉවත් කරගන්න ඕන. ඩබල් ක්ලික් ඕකේ. ඊට පස්සේ ඔයාලා ගන්න ක්වික් සිලෙක්ෂන් ටූල් එක. උඩ sample all layers කියන එකයි auto enhance කියන එකයි දෙකම ටික් දාලා තියෙන්න ඕන. හරි මේ විදිහට සිලෙක්ට් කරගන්න. refine edge එකට යන්න. ඔයාලා ස්මූත් එක දෙන්න 30ක් වගේ. ඕකේ කරන්න. Ctrl J press කරන්න. දැන් ඔයාලා new document එකක් open කරගෙන ඒකේ color එක black දාගන්න. ඕකේ. pictures එක ගේන්න මේ විදිහට. ඊළඟට අපි pictures එකේ brightness එක අඩු කරගන්න ඕන. හරින 75ක් වගේ දෙන්න. contrast එක 15ක් දෙන්න. හරි දැන් අපි බලමු colors දෙක දෙපැත්තට දාගන්නේ කොහොමද කියලා. මුලින්ම gradient වලට යන්න. angel එක 0 කරන්න. gradient color එක select කරගන්න. ඕකේ දෙන්න. normal එක color වලට දෙන්න. ඒ ආකාරයටම නැවත gradient ගන්න. angel එක 180ක් දෙන්න. gradient color එකක් select කරන්න. pink වගේ ගන්න. opacity එක මේ ආකාරයට අඩු කරගන්න. මේ ආකාරයට ඉතා අලංකාරව සකස් කරගන්න පුළුවන්.